විදුලි මීටරය ලෙස යොදාගනු ලබන්නේ වොට් පැය මීටරයක්. නිවස තුළ පරිභෝජනය කරන විදුලි ජව ප්‍රමාණය මෙහිදී මනුගත වෙනවා. වොට් 1000ක ජවයක් පැයක කාලයක් පරිභෝජනය කළ විට යුනිට් එකක් ලෙස මීටරේ සඳහන් වෙනවා. මෙම MCB එක මගින් නිවසට ගලා එන ධාරාව ඇම්පියර් 30කට සීමා කර තිබෙනවා. නිවස වෙත විදුලිය සපයන රැහැන පළමුවෙන්ම සම්බන්ධ වන්නේ මෙම උපාංගයටයි. ඉතින් අපි බලමු මෙම උපාංගයට වයර් සම්බන්ධ වන විදිහ. So